ජම්බුගහ පිටිය ගිරා කඩුව පදිංචි ගාමිණී උපතිස්ස බිරිඳයි දරුවෝ දෙන්නයි පෝෂණය කළේ කුලී වැඩ කරලා හැම දෙයක්ම ගණන් වැඩි නිසා ඉදිකිරීම කෙරෙන්නෙත් අඩුවෙන් පොහොරයි කෘමිනාශකයි නැති නිසා කුඹුරේ වත්තේ වැඩ කෙරෙන්නෙම නැහැ ඉතින් කො කුලී වැඩක් අපි කුලී වැඩ කරන්නේ කුලී නැති වැඩ දවස්වල බඩගින්න ඉන්නේ ළමයි දෙන්නෙක් ඉන්නවා බඩගින්න මේ පවුලට අලුත් දෙයක් නෙවෙයි මේ දරුවෝ ඕන හැටි වතුර බීලා නිදාගෙන තියෙනවා ඒත් ඔවුන්ට ඉගෙන ගන්න ආසයි මේ විඳින දුකෙන් මිදෙන්න තියෙන එකම මඟ අධ්‍යාපනයේ බව මේ දරුවෝ විශ්වාස කරනවා පෙරහලේ තෙමෙනවා වැස්සට නිදා ගන්නටත් තැන් තැන් වලට ගිහින් ඉඳිය ගන්න ඉගෙන ගන්න පොත් ටික තියා ගන්නටවත් අපිට දැනන්නේ නැහැ මේ පොතුත් තෙමෙනවා වැස්සට මේ දරුවන් ඉල්ලන්නේ කන්න බොන්න නෙවෙයි ඉගෙන ගන්න පොත් ටික බේර ගන්න තැනක් දෙන්න කියලායි